ඔබ උපන්දා පටන් දුටු දේ ඇත්තක්ද? නැත්නම් මායාවක්ද? මොකද මායාවක් කියන්නේ? මායා කර්ම ඉගෙන ගන්න පුළුවන්ද? ඉගෙන ගන්න විදිහක් තියෙනවද? ඇයි අපි මායා කර්ම ඉගෙන ගන්නේ? පුංචි කාලේ ඉඳලම හරි උනන්දුවකින් හොයපු දෙයක් තමයි මේ මායාව. මායා කර්ම තනියම ඉගෙන ගන්න එකත් ලේසි වැඩක් නෙවෙයි. කොහොම වුණත් ඒ අමාරුකම් මැද මම මේ මායා කර්ම ඉගෙන ගත්තා. ගොඩක් අයව පුදුම කරවන්න මට පුළුවන් වුණා. මගෙන් ගොඩක් අය අහපු දෙයක් තමයි මායාවන් ඉගෙන ගන්න උගන්වන්න අපිට මායා පාසලක් තිබෙන්නේ නැහැ. ඒ නිසාම මම හිතුවා අංකිත ඉන්ද්‍රජාලනයේ කැරැල්ලක් ඇති කරන්න. මේ අංකිත ඉන්ද්‍රජාලනයේ බලකාය ඔබට පුළුවන් එකතු.